Hey guys, අද අපි ඔයාලත් එක්ක එකතු වෙන්නේ කොහොමද ලොකු ආම් එකක් හදාගන්නේ? මේකට හොඳ එක්සර්සයිස් තුනක් තමයි අපි අද ඔයාලට කියලා දෙන්න යන්නේ. පළවෙනි එක්සර්සයිස් එක වෙන්නේ EZ bar curl එක. අපි මේක රෙප්ස් 12ත් 15ත් අතරේ අපි මේක try කරලා බලමු. අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. මේක ස්ලෝලි අපි ඉස්සල්ලාම මේ ලෙවල් එකට අරගෙන ස්ලෝලි කන්ට්‍රෝල් කරලා වේට් එක හොඳට පල්ලෙහාට දාන්න. මෙන්න මේ විදිහට ස්ලෝලි අපේ දෙවෙනි එක්සර්සයිස් එක වෙන්නේ සිංගල් ආම් ඩම්බෙල් ප්‍රීචර් කර්ල් එක. අපි මේකේ එල්බෝ එක සම්පූර්ණ මේ ලෙවල් එකට අරගන්න ඕනේ. අරගෙන ඩම්බෙල් එක අපේ හරියටම බයිසෙප් මසල් එක පීක් වෙන ගානට මෙන්න මේ ලෙවල් එකට අරගෙන හිමීට ස්ලෝලි සම්පූර්ණ පල්ලෙහාට දාලා අපි මේක මෙන්න මේ ලෙවල් එකට ස්ලෝලි කරනවා. අපි මේකත් රෙප්ස් 12ත් 15ත් අතරේ මේක ස්ලෝලි කන්ට්‍රෝල් කරලා මේ එක්සර්සයිස් එක කරන්න ඕනේ. අපේ තුන්වෙනි එක්සර්සයිස් එක වෙන්නේ ඩම්බෙල් හැමර් කර්ල්. අපි මේක ස්ලෝලි මේක අපේ ඉස්සෙල්ලාම ෂෝල්ඩර් ලෙවල් එකට මේ ලෙවල් එකට අරන් ස්ලෝලි කන්ට්‍රෝල් කරලා මෙන්න මේ විදිහට ස්ලෝලි ටෙම්පෝ රයිට් ස්ලෝලි මේක ඔන්න ඔය ලෙවල් එකට හොඳට කන්ට්‍රෝල් කරලා පල්ලෙහාට දාන්න. රයිට් මේකත් අපි රෙප්ස් 12ත් 15ත් අතරේ කරනවා මේක.